ඔයගොල්ලෝ හැමෝටම හොඳින් ඉන්නව නේද? අද ඔයාලට දුම්බර මිටියාවතේ සුන්දර ගම්මානය වන ඓතිහාසික මීමුරේ ගම්මානයේ 3 වෙනි ව්ලොග් එක රැගෙන ආවා. මහනුවර රජවාසලට අයත් ආරක්ෂිතම ස්ථානය මේ ගම යයි සැලකෙනවා. ආපදා අවස්ථාවන් වලදී රාජකීයයන් සැඟව සිටි ගමක් ලෙසද මීමුරේ ගම සඳහන් වෙනවා. ඉතිහාසය සඳහන් කරන ආකාරයට මහනුවර රජවාසලට සම්බන්ධ වරදට දැඩි දඬුවම් දිය නොහැකි සමීපතම පුද්ගලයා මීමුරේ එවූ බව කියවෙනවා. එබැවින් ගම්වාසීන්ගේ රාජපාක්ෂික භාවය ඉතා ඉහළ මට්ටමක පැවතී තිබෙනවා. ශ්‍රී වික්‍රම රාජසිංහ රජු මැද මහනුවරදී ඉංග්‍රීසීන් විසින් අල්ලාගනු ලැබුවේ මීමුරේට යන අවස්ථාවේදී බව කියවෙනවා. තවද රාජසිංහ රජු අසවීමට මාස කිහිපයකට පෙර දූ කුමරියන් දෙදෙනෙකු සහ බිසෝවරු දෙදෙනෙක් මීමුරේට යන අතරතුරදී අල්ලා ගැනීමටත් සමග මේ ගම සෙංකඩගල රාජධානිය අතර තිබුණු සම්බන්ධතාවය ඉතා හොඳින් පැහැදිලි වෙනවා. සූරියාරණ චිත්‍රපටය රූගත කළ ස්ථානයක් වන හිංගඟට යන පාරේ මෙම කුඩා කඩය පිහිටා තිබෙනවා. එයින් රසවත් වූ ගැමි ආහාර පාන අපට මිලදී ගත හැකි වෙනවා. මීමුරේ ගම්මානයේ නවාතැන් පහසුකම් ඇති බොහෝ තැන් තියෙන අතර මීමුරේ ගිමන්හල ඉතා ලස්සන ගැමි පරිසරයක් විඳීමට සාදා තියෙන නවාතැන් පොලක් වෙනවා. එහි සියලු විස්තර පහත සඳහන් කොට තිබෙනවා.